Excel lulu double magic kicking, endum bela thada pellam iva karani comfort premium sunda labadena. Tire of fun blast aluthma plan neka. Unlimited Facebook, WhatsApp, YouTube ekka amathara GB thuna. Masatama rupiyal 547ak pamanai. Adama activate karaganna. Athulaye. Athulaye. Sudda. Anaina tavilinne. Mari mari. Vadi. Dan nyatul aja, same ibra ya, same ibra. Shit. Bukan tuh prosesnya, bukan ikan bola uling ini. Dan naya dim koi, tapi perumpura agen gya teh, wedi apa itu kerjaan deh baru nana. Apa para aja mana? Koi darah mah iyalah dim ni. Nih malam dan nyatul aja bajau prosen hari. Apa itu mang edaya itu lah, nih mah iyalah ke bajau itu lah. Tapi mah bola dingin dingin mikir gini, untuk insupri kan nih iyalah. Betul ya, nih mah iyalah tuh lah. Hema deh ya, nemei. Kau mari ting atulai ya, ada prasna itu karena om dino. Oh, ay ting ini sudah ya, judge board deh, unta emeng kia kari di bawah, udah mai. Inai nama ni, mama tuh gak kaling podda kian nih, pay bang. Ina mang over tau podda kia dangkar laba mau kari game a gana ni, mama tuh kiu benai nih bang. Hema nemei sudah ya, mam beli. Apa talent tolling mah game kuda dah? Talent tolling game kuda dah. Kau ini ting ek unie nih. Ini mandal nih bang Ova, hari demi, dan siapa yang boleh ayam kita dikir? Nenek api ayam itu lah itu bodoh kata agar lah ni dia. Begini mau kata ulun, ini me hari demi, naya normal itu ulun ya itu lah itu apa pon kerang ni lagi. Pon kerang? Mata mana tu pon kerang tu bang? Mee, ada itu lah ya dah nua tu me kalpana mahatya dah boleh mesti kau mampir. Anak kalnya ayam orang kemudian lalu ini setu lalu. Oh. Matrangi aran jawab. Enang atulai ya Paris seminga. Enam Paris seming. Awasan atulai ya narak kela. Honda bin nubulu. Tu syari nangi kapala dah. Na ayah ke belu nat kapala dah. Nung tapulu. Hari tu. Unge video itu ni kegaling kurulu dennik maragan ni kan. Mari ding, wede godagi. Mama singgara bu singgari latte kata mama iya. Jadi buat dekat korak. Siapa orang eh? Uncle Senaka, ay wede nang supiri. Mata teru na, mata teru na. Mee api pula tebu, tebu. Mee ane kau sulilah he mani he berada dulu naya sindu. Shah, niya bay. Ane ane anda disangka bro, anda mana dah ni mee kian ni. Maya, bami, mage voice sekarang macam ini singing scene ni kat tekkan media kan judge board dekoro ni. Mangkut itu mah bimbi ni lah. Nada bami Maya? Kau. Ni bani sah tu macam ni video dekik. Nih? Nada ni. Maya pola. Apa macam ni tarik di nilai ibarat ini. Ting api gian nama pampori kata kalau dah bedak ni. Aduh, mi, mage ni bawa Maya. Pampori kata ni mi bangi ting apa talent tekkan ni kiri. Balat bang, apa yang ni kang orang adu kulit dah la kata agan. Balan nak ku mama senang ke? Mama tamai ting. Anak cahli mahatya tu boh mata kara. Hari seming hode? Enam putoh hari seming ini bang eh. Pudih muki word dia kahan nenek tate. Me? Mamme pola, me tarangi ibarwena kam mambat kian dekelah itu. Elamnya gimi, amti ma urut dani. Dia ni kira, elamnya itu poda kigena ganda dia lupa poda petak itu la inda pang. Me, pola, mau buat kian ni di hari. Oya amti ma urut kerja ganda dia pang hari itu. Boleh tinggi kena ganda, mana bulat teri mana. Amti ma urut kerja ganda baru nuthari itu degree kerja ganda ini pun hari. Me malitia me, be kerat tua tangan deh pas ini kanggal licara hari deh. Bimi dokter partali marna berdan ni muda bilik tu ni bini. Tapi malu ku sih ni ke ini mana gebang ku bila kia kereta ni padi ambil atau dokter kini kuna. Padi lagi ane tengah. Mulim asuda kiter. Ko asuda tu bang ambil ni, eh ya ko.
ඒකට මේ ගෙදර මිනිසුන්ගේ සල්ලි ටික විනාශ කර කර උඹනේ අම්මේ එන උඩින් ඇවිදින්නේ මේ කතා අපි ගන්න එක ෂෝ එක හම්බෙන සල්ලි වලින් කාලක් ඔය කාලක් තුන් විතර හාම් පොළා මේ දොස්තර වෘත්තිය හැම පල්ලහැට දාලා කතා කරන්න එපා ඒක මේ මුදල් වලින් මනින්න පුළුවන් එකක් නෙවෙයි මේ ලෙඩෙක්ක සුවපත් කරන එක කාටද කරන්න පුළුවන් හා ඒක කොච්චර පිං අතේ වැඩක්ද ඒක කොච්චර උතුම් රසාවක්ද අදාගත්ත ඈ තව දේශනාවක් ඕන නම් අකට තෙනියන්න මේ පළයෙන් බයි යන්න උඹලගේ දේශනාව මං අහලා නැහනේ ඈ අනික උඹලගේ අක්කාගේ දේශනාවල තමයි අර මනුස්සය ඇත්තට ඇදිලා ගිහලා තියෙන්නේ බලපන් බලමුකෝ ඔය පම්පෝරි වගේම තියෙයිද කියලා දැන් ඈ ඔය දුර ඈත පළාත් වලට එමෙ ගිහිල්ලා ඔය කට්ට ගාගෙන ජොබ් එක කරද්දි බලමුකෝ කට්ටිය මේ පොලා ඈත පළාත් නෙමෙයි කොහේ හිටියත් ලෙඩෙක් ඉන්න තැන අපි යාලුවා සනීප කරන්නේ පට්ටම සතුටේ උඹලට තින් තේරෙන්නේ නැහැ නේකින් ලැබෙන සතුට ෂා ඒක මරු කතාව ඈ මාත් ඔය ඇහුවම මෙච්චර කාලෙට හොඳ කතාවක් නැත්ද Atlas නිෂ්පාදන වල ඇති Atlas World logo පාට පහයි bill පතයි එකට 4 රුපියක් ගෙන WhatsApp කරන්න. Kissed sauce, squeezable bottle එක. Kissed squeezy buddy, අනර්ගතම sauce රස පෙළ. Kalin million පති. සෑම දිනකම ලක්ෂ පති. සෑම මාසයකම million පති. ලේසි ඕනෑම ATM එකට යන්න සතිපතා රුපියල් ලක්ෂයක් දිනා ගන්න. ලංකපේ කියන්නේ මේ තුෂාරි නංගියගේ ප්‍රශ්නේ අතුලයියගේ බෙල්ල මුලින්ම යන්නයි හදන්නේ නේ. දැන් ඒකනේ මේ අපේ නයන මල්ලි කියන්නේ. සුද්ද මේ නයන. බල උන්තරම දන්නව මේ පොඩි අතුල කියන්නේ කවුද කියලා නේ. ඔය මොකා මගේ බෙල්ලට අත තියන්න ආවත් අන්තිමට කැපෙන්නේ උන්ගේ බෙල්ලමයි කියලා උන් උන්තරම දන්නව හරි. හරි අතුලයිය ඒ ඉතින් ෆේස් ටු ෆේස් ආවොන්නේ. ෆේස් ටු ෆේස් ආවොන්නේ. මේකෙන්නේ ඉතින් ඇතුලෙන්නේ නයන දුඹ ඒක නම් මොනාරි දන්නවද දන්නව දන්නා නයන මල්ලි දන්නවා දුත මොනාරි දන්නේ ඉඳලා මම ඌව මේ මෙහෙට දැන් ආවේ මේ අතුලයිත් එක්ක ෂෙයා කරගන්න දන්නේ දේ ඌ දන්නෝ කියම්බා මේමනේ අතුලයි අපේ තාත්තා පවුගේ දවස් ටිකේ මේදී මේ අමතුමාලා ගෙදර ඉතින් මේන් දේවල් ඇහිලා තියෙනවා බද්ද මේ මේ අතුලයි මේ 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 මොරෝක මුදලාලි ඇමතුමාලේ ගෙදර ඇවිින් හරිද කියලා තියෙනවා ඔයාව කිසි දෙයකට සම්බන්ධ කරගන්න එපා කියලා හරිද ඔය උස්සව බුස්සව ඒ වගේනුත් ඔයාව ඈත් කරලා තියන්න කියලා ඈ එහෙම තමයි කතාව යන්නේ මොකද මේ මොරෝක මුදලාලි කැමති නෑ තුෂාරි නංගි කල්ණයට ලං වෙනවට ඒක වළක්වන්න තමයි මේ සේරම කරන්නේ එකනේ අතුලයි මම කියන්නේ දැන් අපේ තුෂාරි නංගිලට අතුලයි ඔබ තේරෙන්නේ හරිද දැන් ඔය එක එක අහුමුළු වල ගිහිල්ලා උකුළු මුකුළු කරලා නිකන් මඩ ගාගත්තට පස්සේ අතුලයි ඔයාටත් සැනසීමෙන් ඉන්න නෑ. ඒකයි මම කියන්නේ. හරි හරි. දැන් තාම එහෙම දෙයක් ඇවිල්ලා නෑනේ නේ. එහේ මම බලන්නම්කෝ. දැන් එතකන් උඹලා පාඩු උඹලා වැඩ කරන් ඉඳහල් හරි. හරි අතුලයි මේ කොහොමත් ඉතින් මේ අපේ වැඩක් බලාගෙන තමයි ඉතින් අපි ඉන්නේ. මේ අපි කියන්න ආවේ ඉතින් මේ අතුලයිය කියන්නේ සුද්දාගේ හොඳම යාළුවා. මමත් ඉතින් අතුලයියගේ බොක්කනේ. ඒකයි මේ කියන්නේ. හරි මල්ලා මේ. දැන් ඔය දේවල් මට කිව්වට උඹලට ගොඩාක් ස්තුතියි හරි. ගොඩාක් ස්තුතියි. හැබැයි සුද්ද උඹලා දන්නේ නැතුණාට මිලින්ද මහත්තයා වැඩසටහන ඔක්කොම බාර දීලා තියෙන මට බං. මට හරි ඔය ගම සැරසිලි කරන එක ඉල්ලලා ඔක්කොම ඒක මට බාර දීලා තියෙන්නේ. ඒ ඉතින් අතුලයි පිට පොත්තටනේ පිට පොත්තටනේ පිට පොත්තට වැඩේ බාර දීලා යටින් ඔයාව කපලා දාන ඒකයි මම මේ කියන්නේ ඒකයි මම මේ කියන්නේ මචං මං කියන්නේ අපේ කොල්ලෝ ටික රිෆ්‍රෙෂ් කරලා ගන්න විතරයි තියෙන්නේ ඒක මේ ෂෝ එකෙන් පස්සේ වෙනවා මං බෙ බොඩි හෙල්ප් එකක් ඉල්ලන්නේ බා
ඇමතිකම තම්බලා තියෙන එකේ උඹට පුළුවන් නේ උඹ ගාව තියෙන ওই mini project එක අපිට දෙන්න. Even I think ඔයලේ හරි දෙන්න බැරි අබ. මොකද මම ওই කතාව කිව්ව විදිය. හා නිය අවුලෙන් වගේ? අවුලෙන් වගේ කියන්නේ බං මම උඹට එදත් කිව්වා උඹ මාරුදිර වෙනස් වෙලා බං. ඒකේ මට තේරෙන්නේ නැත්තේ. එහෙම වෙනසක් නැහැ මචං. මම ඒකිට සිරාවරම ලව් කරා. ඉතින් ඒකින්ද පොඩි පොඩි වෙනස්කම් තියෙන්නේ නැති. හැබැයි දැන් ඊ ඔක්කොම ඉවරයි. ඉවරයි. ඔබ ඇත්තමද කියන්නේ? කොහොමද? මම තේරුම් ගත්තා ඒක මට හරියන්නේ නැහැ කියලා. අනිත් එක අපේ ගෙදරින් කැමතිත් නැහැ. ලෝකයා කැමතිත් නැහැ. මම තේරුම් ගත්තා ඒ වැඩේ හරියන්නේ නැහැ කියලා. එයා නෙවෙයි හරියන්නේ කෙනා කියලා. අන්න හරි. එයාව ගැලපෙන්නේ නැහැ. ගැලපෙන්නේ නැහැ මචං. අතුල කියන්නේ කවුද? අතුල කියන්නේ කවුද? අතුල කියන්නේ බං අපේ පෝස්ටර් ගහන එක. අපිට කාට හරි ගහන්න ඕන වුණාම උන් දාලා තමයි අපි ගස්සන්නේ. බොහොමදම දන්නවා ඌව මචං මේ ගෙදර අපි ඉඳ ගන්න කතා කරන්නේත් නැහැ. ඔබ ඒක හොඳටම දන්නවා. උඩ දිලා දින තැන ඔබ හොඳටම දන්නවා. මං ඒක දන්නවා බං. මං ඒකට ඇත්තටම ආදරේ කරා. කලන ඔය ආදර කතා වලින් අරව මෙයන් වැඩක් නැහැ බං. ඈ අපි කුමාරවරු වගේ මිනිස්සු. කුමාරවරු වගේ. අපි කැමති කෙල්ලව අපි ටෝක් කරලා අපි කැමති කරනවා. ඒකයි මං කියන්නේ. ඔය ඒවට ඔය ආදර සම්බන්ධතා නම්මනම් පටලෝගෙන ආදල් කුඩු කරගන්න එපා බං. ආදල් නම් කුඩු කරගන්න එපා කලන. උඹ එන ආදල් එක හිටපු කොල්ලෙක්. කලන මොරෝක කියන්නේ ෆුල් ආදල් එක හිටපු කොල්ලෙක්. කොහොද දැන් ඒවා? උඹට මතකනේ බං අපි ඉස්සර ක්ලබින් හා මතකනේ? අපි ඕන කෙල්ලෙක්ව ටෝක් කරනවා බං. අනිත් එක අපි බොන දේවල් ලස්සනට රාක්කවල අඩු කරලා තියෙනවා. චර දේවල් තියෙද්දි මචං මට තේරෙන්නේ නැහැ උඹේ ওই වෙනස් වීම. සිරාවට කියන්නේ. නෑ උඹට තේරෙන්නේ නැහැ. මට තේරෙනවා බං. මට තේරෙනවා. මෙහෙමයි කරන්නේ. උඹට පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් වෙන්න ඕන. සහ මේ මියුසික් ඉන්ඩස්ට්‍රි එකේ හොඳ ගමනක් යන්න ඕන. මේක තමයි පාර. මේක තමයි එකම පාර මචං. වෙන පාරවල් නෑ. ඒකයි මං කියන්නේ. හොරිය ඇති වැඩ කරපන්. බාර යමක්. විකාර දේවල් වලට ඔළුව දාන්න එපා. A-levels වලින් පස්සේ fashion designer කෙනෙක් වෙන්න අවස්ථාව අදම ලියාපදිංචිවන්න. පුතේ මේක ලොකු අයගේ ෂෝ එකක්නේ. ඒ නිසා මට වාඩ පොරොන්දු වෙන්න බෑ. මට සින්දුවක් කියන්න chance එකක් කරන් දෙන්න පුළුවන්ද කියලා. මම මට කිව්වනේ ෂෝ එකේ මට සින්දුවක් කියන්න දෙනවා කියලා. අනිත් එක ඉතින් ඔය ගම්බල ළමයි ඕන තරම් සින්දු කියන්නේ. හරි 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 හරි. බලමුකෝ. දැන් අපේ මාමා අප්සෙට් එකේ නෙවෙයි නේද ඉන්නේ. දැන් එයා සින්දු ප්‍රැක්ටිස් කරනවා සින්දු කියනවා අපරාධ තාත්තේ අර නයන අපේ මාමලගේ සින්දු හොරකම් කරානේ ඇයි යන්නේ ඔයාලයට දෙකක් දෙන්නේ නැත්තේ යාව දැක්කම මට නම් නිකන් අර හාවෙක් වගේ නිසා තමයි පුතේ මුකුත් කරන්නේ නැත්තේ මොකද සත්තුනේ එයා ඉතින් එහෙම කෙනෙක් නෙවෙයි අසනියක් අපේ ගෙදර ආපු වෙලෙත් මට කිව්වා ඔය නයනගෙන් තමයිලු පරිස්සම් වෙන්න ඕනේ එනිසා ඔයත් පරිස්සම් වෙන්න හරිද? ආ මම මොකටද පරිස්සම් වෙන්නේ? ඔයා පරිස්සම් වෙන්නේ මොකටද කියලා අහන්නේ. මං අහගෙන හිටියේ. සීයා අම්මයි හැම වෙලේම කතා වෙනවා. ඔයා මේ අලුත් ගේ හදන මහන්සියම තරමක්ලු.
ඉස්කෝලේ ගිහිල්ලා ඊට පස්සේදී මියුසික් ප්‍රැක්ටිස් කරන්න ගිහිල්ලා හවස ඇවිල්ලා මේ ගේ හදන්න ගල්ලද තරම් කියලා ඔය අපි අම්මා සෑහෙන කතා වෙන්නේ. ඉතින් අම්මත් සෑහෙන මහන්සි වුණානේ. හැබැයි ඉතින් එයා කියන්නේ වැඩි බැරද්දි ඔයා කියලා. පව්වනේ යා. ඔයාගෙන ගොඩක් හිතනවා. එහෙම තමයි ඉතින් අම්මලා. මම නම් කියන්නේ ඔයාලට සලකනවා මදි. ඒ කිව්වේ? ඒ කිව්වේ ඉතින් එයාට හොඳ ඇඳුමක් ඊට පස්සේ තෑග්ගක් අඩු ගානේ මල් පුකුරක්වත් දෙන්නේ නැහනේ. ඉතින් මල් පුකුරු කියලා කියන්නේ පුතේ අපි එයාගේ උපන් දිනේ තෑගි අරන් දෙනවනේ. එහෙම හරියන්නේ නැහනේ. ඔයා ෆිල්ම් වල දැකලා නැද්ද? ගෑනු ළමයි කැමතිම ඔය චොක්ලට් එකක් මල් පුකුරක් හම්බෙනවට. ඔයා එහෙම කරන්නකෝ. හරි හරි. දැන් ඔයාගේ අම්මා තමයි මාර ගෑනු ළමයා. හරි? නැතුව නැතුව. ඔයා එහෙම කරන්නකෝ. අඩු ගානේ ඔයාගෙන හිතනකටවත්. හා කොහා හොඳයි යා. සාල තරදරයක් මේක නම් ඈ. දෙන පොකුරු එක සුවඳ. කොයා. කොයා මල් පිරි හැඟුමක් නැවුවා. Thank you. කොයා සුවඳ. දඟකාර සුවඳ. නව වෙල්වට් නැචරල්ස් ඔබ දැන්මත් පිළින්න. ලච් හැම දෙයකටම ඔප්ෂන් එකක් තියෙනවා. මේ පාරමාලි මේ කොහොම හරි ඉස්සෙල්ලම ඔය රෙජිස්ට්‍රේෂන් එක කරලා දාලා ඊට පස්සේ කසාද කරලා දාන්න. එච්චරයි. ඉවරයිනේ. අනේ මන්ද සුරංජිත්. මට නම් දැන් ඕවා ගැන තියෙන ලොකු බයක්. ඇත්තටම කිව්වොත් අපේ කොල්ලගේ ජීවිතය ගැන තියෙන බයක්. මට මේ උදව්ව කරපන්. අතුලයි ඔය තව චුට්ටක් බය කරලා මට මේ දේ කරලා දීපන්. ආ මට තුෂාරි නම් ගියව කොහොම හරි කසාද බන්දල් දීපන්. බෑන් බෑන් අතර තරංගයක් තියෙනව නැතුව වැඩක් නැහැ. ඒ තමයි මේ වෙලාවෙනේ මේ හරිද? රණ්ඩු එහෙම පටල ගන්න යන්න එපා.